ගණනාවක් එක්ක මෙතන ඉන්න හැමෝම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඔව් පවර. ඔයා කිව්වා වගේ අද විශේෂ දවසක්. ඒක ඔයා කියනවද මං කියන්නද? විශේෂ දෙයක් නිසා මං කියන්නම්. අද අපේ මේ පෙර පාසලේ කොන්සර්ට් එක විතරක්ම නෙවෙයි. ප්ලේ ස්කූල් මොන්ටිසෝරි ගින්තොට අපේ මේ ආයතනය පොඩි ළමයින්ට හරි දේ උගන්වන්න අරන් මේ වෙද්දි අවුරුදු 10ක් සම්පූර්ණ වෙනවා. ඉතින් 10 වෙනි සංවත්සරයේ අභිමානයත් එක්ක තමයි අද දවසේ අපි අපේ වැඩ කටයුතු මේ විදියට ආරම්භ කරන්නේ. ඔව්. ඒත් එක්ක මතක් කරන්න ඕන අපේ ආදරණීය අම්මලා තාත්තලා සියලු දෙනාටම. මේ දස වසරක ගමන සාර්ථක කරගන්න ඔයාලා ලබා දුන්නු සහයෝගය නිහතමානීව අගය කරනවා. Even there are plenty of Montessori's in Galle area. You all choose this place for give the best education, best preschool education to your lovely kid. We respect that decision and we love that decision because I think you choose the correct decision. අපි දන්නවා නෙතුනි ගාල්ල ප්‍රදේශයේ මොන්ටිසෝරි විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම අතරින් ප්ලේ ස්කූල් මොන්ටිසෝරි ගින්තොට අපි වෙතට අපේ දෙමව්පියෝ ඔයාලගේ දරුවෝ එව්වේ විශේෂ හේතුවක් නිසා. ඒ තීරණයට අපි අපේ දෙමව්පියන්ට අත්පොළසන් නාදයක් දෙන්න කියලා මතක් කරනවා. අත්පොළසන් නාදයක් දෙමු.